Hi everyone, welcome back to Kaushi's Pink Diaries. ඉතින් ඔන්න ගිය සතියේ ඉරිදා දාපු වීඩියෝ එකේ ඉතුරු කොටස තමයි අද ගෙනත් තියෙන්නේ. Look at my little swimmer. Sudah Tasha, show Tati show him. Burger shop එක, SpongeBob එක. Yay yay yay, Mikael. Yay yay yay. Yay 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 yay. Nidimate amore. Nidimate. Ay ay. Putta. Papa yana ballada. Ayyo. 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 ඉතින් අද සුදු පුතාට තවත් ස්පෙෂල් ඩේ එකක්. ඒ තමයි සුදු පුතාගේ ෆස්ට් ස්විමිං එක්ස්පීරියන්ස් එක නැත්තම් පූල් එක්ස්පීරියන්ස් එක දෙන්න තමයි මේ දැන් අපි සූදානම් වෙලා ඉන්නේ. ඉතින් මේ ලේක් ග්‍රෑන්ඩ් ගෝල් හොටෙල් එකේ ස්විමින් පූල් එක නම් හරිම ෂෝක්. ඒකත් එක්ක තියෙන view එක තමයි ඉතාමත්ම ලස්සන. මොකද ගෝල් ෆෝට් එකත් ලස්සනට පේනවා. ඉතින් දැන් මේ සූදානම් වෙලා ඉන්නේ සුදු පුතාව හාහා පුරා කියලා පූල් එකට බස්සන්න. ඉතින් අපිට කිසිම බයක් තිබ්බේ නැහැ සුදු පුතා කැමති වෙයිද අකමැති වෙයිද පූල් එකේ ඉන්න කියන එකට. මොකද සුදු පුතා කියන්නේ වතුරට හරිම ආස ආදරය කරන කෙනෙක්. මොකද දවසේ එයාව නාවන හරි ඇඟ හොදන හරි වෙලාව එනකන් තමයි එයා මග බලන්ම ඉන්නේ. මොකද එයා එච්චරට ආසයි වතුර නටන. ඉතින් ඔයාලට පේනවනේ මේ දඟමල්ල වතුරේ ඉන්න හරිම ආසයි. ඒත් ඉතින් අම්මි කෙනෙක් හැටියට මට ඉතින් ටිකක් බයයි. ඒක හින්දා මං බොහොම පරිස්සමෙන් තමයි එයාව වතුරේ තියන් හිටියේ. Hickory, dickory. Ay ay. මේ ලස්සන කියුට් ගර්ලි ෆ්ලෝට් එක අපේ නම් නෙමේ. ඇත්තම කිව්වොත් එතන හොටෙල් එකේ නැවතිලා ඉන්න ලස්සන ෆැමිලි එකගේ බබාගේ ෆ්ලෝට් එක. මොකද අපේ ෆ්ලෝට් එක ඉතාලියේ ඉඳන් ෂිප් එකේ තාමත් එන ගමන් තමයි තිබ්බේ. ay. Sudah tayo? Ay ay. Sudah bata. Say hi. Uy, gahana komple gahana. Hi. Hi. ඉතින් ඔන්න ඔය වගේ සුදු පුතාගේ ෆස්ට් පූල් එක්ස්පීරියන්ස් එක නිමා වුණා. ඉතින් සුදු පුතාව උඩ අම්මාචිත් එක තියලා මම මේ දැන් යන්නේ ආයමත් පූල් එක පැත්තට. ඉතින් හස්බන්ට කියලා පොඩි ලස්සන වීඩියෝ ක්ලිප්ස් දෙක තුනක් අරගත්තා. මොකද මං හරිම ආසයි රීල්ස් හදන්න. ඉතින් Facebook එකේ සහ Instagram එකේ මාව ෆලෝ කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම දන්නවා මං ගොඩක් රීල්ස් හදන කෙනෙක් කියලා. ඉතින් ඒ රීල්ස් වලට උවමනා කරන ෂොට්ස් ටිකක් මං ගත්තා. ලස්සන රීල් එකකුත් හැදුවා. ඒක දැන් Facebook එකේ සහ Instagram එකේ පබ්ලිෂ් කරලා ඉවරයි. ඉතින් හරිම ලස්සන තැනක් හින්දා
ලස්සන වීඩියෝස් ටිකක් නොගැන ඉන්නම බැරි වුණා. ඉතින් මේ වීඩියෝ එක එඩිට් කරනකොට මේ තිබ්බ ලස්සන එන්වයරන්මන්ට් එක වගේම ඒ තිබ්බ රිලැක්ස් එක දැන් තියෙනවා නම් කියලා සමහරක් විට හිතෙනවා. මොකද එච්චර සතුටින් තමයි කල් ගත කරේ අපි. මම බොය යනවත් දන්නේ නැහැ. මට පේන්නෙත් නැහැ. හස්බන්ඩ් පොඩි ෂොට් එකක් දුන්නේ ආදරයට. හරිද? ඒක වැරදියට නම් තේරුම් ගන්න එපා. ඉතින් මම ඒක 3 පාරක්ම කට් කරලා ඔයාලට පෙන්වන්න ආසෙ හින්දා තමයි ඒක දැන්. මොකද හැමතිස්සෙම හස්බන්ඩ්ට විහිළුවටවත් අත උස්සන්න බැහැනේ. ඉතින් හරිම ආදරණීය ටයිම් එකක් තමයි ඒ දවසේ ගත කරේ. ඉතින් දැන් මේ අපි ඇවිල්ලා ඉන්නේ දවල්ට කන්න. ඉතින් ඇත්තම කිව්වොත් කෑමක් තමයි තියෙන්නේ. මම ඔන්න වෙස්ටර්න් ප්ලේට් එකකුයි ශ්‍රී ලංකන් ප්ලේට් එකකුයි දෙකක්ම බෙදාගෙන ආවා. ඒ වගේම මිල්ක් ෂේක් එකකුත් ඕඩර් කරා බොන්න. ඉතින් දැන් ඔක්කොම භුක්ති විඳින ගමන් තමයි ඉන්නේ. ඇත්තටම කිව්වොත් මේ හොටෙල් එකේ බුෆේ එක නම් ඒ කියන්නේ මම අර කලින් වීඩියෝ එකේ කිව්වත් වගේ උදේ දවල් රෑ බුෆේ එක ඔක්කොම පර්ෆෙක්ට්. කෑමත් හරිම රහයි. මේ අපි කන්නේ දවල්ට නෙමෙයි දැන් ආයෙත් රැට තියෙනවා. ඔව්. හරි දැන් යන්න පුළුවන් කාර්යයට. ඉතින් මම දැන් කිව්වත් වගේ අපි දැන් දවල්ට කාලා ඉවර වෙනවත් එක්කම වගේ රැට කන්නත් වෙලාව එනවා. ඉතින් කෑමක් තමයි ඇත්තටම තිබ්බේ ඒ දවස් දෙක පුරාවටම. දැන් අපි මේ සූදානම් වෙලා ඉන්නේ පොඩ්ඩක් ගෝල් ෆෝට් එක පැත්තට යන්න. අපේ හොටෙල් එක තියෙන අතල හරිද? අර අතල. ඒක සල්ලි ගන්න වාස. හරි. ඒක ඉවල් දෙකම මේ බස් ඇවිල්ලා තියෙන්නේ බං ඒකටද? ඔටුව බාන්න නෑ මේ ගල් වල. ඔව්. ගල් කොටු ටික ඉතාලියට සමානයි නේ ටික. ඔව්. සුදුපිට. උඹලගේ නගරේ වටේ තියෙන්නේ ඔව්. සුදුපිට. ඔව්. ඒ වගේ. මේ තියෙන බයිසිකල් අනේ මට ඒකට යන්න ඕනේ. අනේ අපි ගන්නකෝ. ඉතින් ලොකු වැස්සක් වැස්ස හින්දා අපි ගෝල් ෆෝට් එක පැත්තට ගියාට කිසි දෙයක් කරන්න වුණේ නැහැ. එළියට බහින්න වුණේ නැහැ. ඉතින් දැන් මේ අපි හොටෙල් එකට ඇවිල්ලා පොඩි රෙස්ට් එකක් එහෙම අරගෙන දැන් ලෑස්ති වෙලා ඉන්නේ ඩිනර් එකට යන්නයි. ඇත්තම කිව්වොත් හොටෙල් ස්ටේ එක මෙහෙම ගියාම උදේට දවල්ට කෑවට පස්සේ රෑට කන්න යන හරිම අමාරුයි. ඇත්තම කිව්වොත් මොකද උදේට දවල්ට බඩ පැලෙන්න කෑවට පස්සේ රෑට කන්න ඉඩක් නැහැ. ඇත්තම කිව්වොත් ඔයාලටත් එහෙම එක්ස්පීරියන්සස් තියෙනවද? තියෙනවා නම් කමෙන්ට් කරන්නකෝ. ඉඩක් නැහැ කියලා කිව්වට දැක්කහම බුෆේ ස්ප්‍රෙඩ් එක කන්න හිතෙන්නේ නැත්තේ කාටද? Cheers. ඒක හොඳයි. ඉතින් මේ වෙලාව නම් සුදු පුතා නිදී ඒක හින්දාම අපි හිතුවා වයින් ග්ලාස් එකක් බොන ගමන් මේ කෑම එන්ජොයි කරන්න ඕනේ කියලා. මම සාමාන්‍යයෙන් ස්වීට් දේවල් කන්න වැඩිය ප්‍රිය කරන කෙනෙක් නෙමෙයි. ඉතින් ගොඩක් වෙලාවට මම ඩෙසර්ට් එක එහෙම ස්කිප් කරනවා. ඒත් මම හිතුවා අද රෑට කෑම පොඩක් අඩු කරලා ඩෙසර්ට් එක හොඳට එන්ජොයි කරන්න ඕනේ කියලා. එක්කෙනෙක් මට කිව්වා එයා නම් ඩෙසර්ට් කන්නෙම නැහැ කියලා. ඒ වුණාට බලන්න කවුද මේ ගිහිල්ලා ඩෙසර්ට් එකක් අරන් එන්නේ කියලා.
Happy birthday, Mikael. ඉතින් මේ ජූලි 3 වෙනිදා අපිට හැමෝටම ගොඩක්ම වැදගත් ලස්සන දවසක්. ඒ කියන්නේ 2022 මෙන්න මේ වගේ දවසක තමයි මගේ චූටි පුතා ඉපදුනේ. සුදු පුතා ඉපදුනේ. ඉතින් හරිම ආදරණීය ලස්සන දවසක් මට නම් පුදුම සතුටක් එදා දවසේ තිබ්බේ. ඉතින් දැන් අපි මේ මුලින්ම බ්‍රේක්ෆාස්ට් එකට ඇවිල්ලා ඉන්නේ. ඊට පස්සේ පොඩි සෙලිබ්‍රේෂන් එකක් ස්ටාෆ් එකේ කට්ටිය එකතු වෙලා ලෑස්ති කරලා තිබ්බා. Hi, my birthday boy. Happy birthday, my. Hey. ඒ අමුතු ගුණ කමක දාලාද? The food that I got. And my little baby boy, Suduputa. Is Suduputa. Say hi. Say hi, amore. Aya. මේ වීඩියෝ එක එඩිට් කරනකොට ඇත්තටම කිව්වොත් මට ලොකු බඩගින්නක් ආවා. හරියටම දැන් වෙලාව 12යි. රෑ 12යි මම මේ වීඩියෝ එක එඩිට් කරනකොට. ඉතින් මේ වෙලාවේ මේ කැම ටික දකිනකොට මට ලොකු බඩගින්නක් ආවා. ඒ වගේම ලංකාව හරියට මතක් වුණා. ඉතින් ඔයාලටත් ඔහොම පරණ කෑම කන වීඩියෝ එකක් හරි කෑමවල වීඩියෝ එකක් හරි ෆොටෝ එකක් හරි දැක්කම ඒ කෑම එක දැන් තිබ්බනම් ෂෝක් නේද කියලා හිතන වෙලාවල් අනන්තයි නේද? Hello, birthday boy. Yes, birthday boy. Bye, bye, bye. Bye, bye. පේනවනේ මගේ හස්බන්ඩ්නි දෙන්නම හරිම රිලැක්ස් එකේ ඉන්නේ. ඒ මොකද අපේ තාත්ති අපේ අම්මී අයියා එකතු වෙලා සුදු පුතාව බලාගන්න හින්දා. අපි මේ පැත්ත බලන්නේවත් නෑ. මොකද අපිට ඒ තරම් විශ්වාසයි යාලා අපිට වඩා හොඳින් ආදරෙන් බලා ගන්නවා කියන එක. ඉතින් ඔයා තම්මි කෙනෙක් නම් මේ මං දැන් භුක්ති විඳින ෆ්‍රීඩම් එක ඔයාලටත් අනන්තවත් දැනිලා කරලා ඇති. ඒත් එක්කම මේ වෙලාවේ ආදරෙන් මතක් කරන්න ඕනේ ලෙග්‍රෑන්ඩ් ගෝල් හොටෙල් එකේ ස්ටාෆ් එක එයාලා ගොඩක්ම ආදරණීය කට්ටියක්. හරිම ආදරෙන් තමයි සුදු පුතාගේ බර්ත්ඩේ අරේන්ජ්මන්ට් එක කරේ. ඉතින් එයාලා හැමෝටම big thank you එකක්. මං අම්මේ කෙනෙක් තමයි. මාව ජජ් කරන්න එහෙම යන්න එපා. මං නටනවා දඟලනවා වැඩි කියලා. ඇත්තටම කිව්වොත් මම මේ උත්සාහ කරන්නේ මගේ සුදු පුතාව සතුටු කරන්න. ඉතින් එතකොට මට කවුද බලන් ඉන්නේ කවුරු මොනා කියයිද කියලා මොනක්වත් ඒ වෙලෙට මට හිතෙන්නේ නැහැ. මොකද මං කරන්නේ මගේ සුදු පුතාව සතුටු කරන එක. ඉතින් අනේ හරිම ආදරණීයයි මේ මොහොත මට දැනුත් මතක් වෙනකොට. මොකද මං හරිම ආසයි එහෙම පොඩි රෑන්ඩම් බර්ත්ඩේ සර්ප්‍රයිසස් කරන්න. ඉතින් සුදු පුතා වෙනුවෙන් ලෙග්‍රෑන්ඩ් ගෝල් හොටෙල් එකේ රෙස්ටෝරන්ට් එකේ හිටපු හැමෝටම ස්තුතිවන්ත වෙනවා. සුදු පුතා වෙනුවෙන් එයාලගේ වටිනා කාලය වේදන් කරලා එකතු වෙලා සුදු පුතාට සුබ පැතුවට ඒ හැම දෙනාටම නැවත වාරයක් මම ස්තුතිවන්ත වෙනවා. Sudu puta. Happy birthday, Sudu puta. Turning 1 year today. Happy first birthday. Happy birthday. Happy birthday. Dude, happy birthday. සුදු පුතාගේ මෝර්නින් බර්ත්ඩේ සෙලිබ්‍රේෂන් එක කරාට පස්සේ අපි මේ දැන් සූදානම් වෙලා ඉන්නේ චෙක් අවුට් වෙන්න. Sudu puta. කරන්ට් එක දෙනවා.
चला ඔයාලට ගෙස් කරන්න පුළුවන්ද අපි මේ දැන් කොහෙද ඇවිල්ලා ඉන්නේ කියලා. ඉතින් මේ අපි ඇවිල්ලා ඉන්නේ කන්දි විහාරේ පන්සලට. අපේ අම්මා සුදු පුතා වෙනුවෙන් සුදු පුතා මගේ කුසට ආවත් හරි අපේ අම්මා ගොඩාක් තැන්වල බාර වෙලා තියෙනවා. ඉතින් ඒ බාර හැම එකක්ම ඔප්පු කරන්නත් එක්ක තමයි අපි ලංකාවට ආවේ සුදු පුතාවත් අරගෙනම. ඉතින් දැන් මේ කන්දි විහාරේට ඇවිල්ලත් ඉන්නේ. එන්න ඒ දේ ඉෂ්ට සිද්ධ කරන්න. ඔන්න ඔය ඉන්නේ සුදු පුතා සහ සුදු පුතාගේ හිනාව. ඉතින් සුදු පුතත් එක්ක ඒ වැඩේ කරලා ඉවරනාට පස්සේ අපි දැන් මේ ගෙදර යන ගම සර්විස් ඒරියා එකේ පොඩ්ඩක් නතර කරා මොන හරි කාලා බීලා යන්න ඕනේ කියලා. ඉතින් ඒ අතරතුරේ මගේ ලංකාවට ඇවිල්ලා ඉෂ්ට කරගන්න තිබ්බ තවත් ආසාවක් ඉෂ්ට කරන්න තමයි මේ දැන් සූදානම් වෙලා ඉන්නේ. මම පුදුම ආසයි ෆලුඩා බොන්න. ඉතින් මේ දැන් රසවත් ෆලුඩා එකක් බොන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඔහොම හවස් වෙද්දි ගෙදර ඇවිල්ලා පොඩිවත් රෙස්ට් එකක් ගන්න නැතුව ඉක්මනට වොෂ් එකක් දාලා අපි ආවා සුදු පුතත් එක්ක සුදු පුතාගේ බර්ත්ඩේ ඩිනර් අවුට් එකට ෆැමිලි එකත් එක්ක. ඉතින් අපි ආවේ ශැන්ග්‍රීලා කොලම්බෝ සෙන්ට්‍රල් රෙස්ටෝරන්ට් එකට. ඉතින් හරිම ආසාවෙන් අපි එදා රාත්‍රියත් මෙන්න මේ ආකාරයෙන් ගත කරා. සුදු පුතාගේ බර්ත්ඩේ එක වෙනුවෙන් අපි ඔක්කොම ඉතින් මෙන්න මේ වගේ පොඩි සෙලිබ්‍රේෂන් එකක් තමයි කරේ. මෙන්න මේ වගේ ලස්සන්ට එදා රාත්‍රියත් ගත වුණා. මේ වෙනකං වීඩියෝ එක බලන් හිටපු ඔයාලා හැම දෙනාටම ගොඩාක් ස්තුතියි, ගොඩාක් ආදරේ. ඉතින් නැවතත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයාලා හැම දෙනාටම ආදරේ. චාෝ.